नित्य फिल्म रिधि निम्नया ඉන්න තේ ස්ටෝරි වගේම ඉංග්‍රීසි ස්ටෝරි කියනකොට අපි ලංකාවල මේ වගේ ලස්සන කතාන්දර තියෙනවා මේ බියුටිෆුල් පබාවති නිරූපි කුස ඊට පස්සේ අර නෙළුම් ෆෝන් වල තමයි යාගේ මහත්යගේ ඇත්ත රූප දැනගන්නවා එයා ඒ වෙනකන් එයා වෙන රූප සම්පන්න කුමාරයෙකු හිතින් මවාගෙන තමයි ඉන්නේ ඊට පස්සේ එයා දුවගෙන යනවා යාගේ ගෙදර ඊට පස්සේ එයාව හත් කඩකට කපලා දාන්න ඕනේ කියලා දඹදිව අගරජු කිව්වා කියලා Le lesie.